හායි මං කෝච් හිරුෂි. අද මං ගෙනාවේ ඔයාලට බූටි වර්ක්අවුට් එකක්. ඉතින් වර්ක්අවුට් කරලා නතර කරපු කෙනෙක්ට එහෙමත් නැත්නම් ඔයාලට බූටි බෑලා වගේ දැනෙන වෙලාවට මෙන්න මේ වර්ක්අවුට් එක try කරලා බලන්නකෝ. ඔයාලට ගොඩාක් ඉෆෙක්ටිව් වෙයි. ඉතින් මෙන්න මේ විදිහට මුලින්ම ඉඳලා ඊට පස්සේ මේ කකුල එක කකුලක් මේ විදිහට මේ දික් කරගෙන තමයි වර්ක්අවුට් එක කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහටම try කරන්න. එක පැත්තකට රෙපිටිෂන් 12ක්, ඒ වගේම අනිත් පැත්තට රෙපිටිෂන් 12ක්, ඒ වගේ සෙට් තුනක් අනිවාර්යයෙන්ම ෆලෝ කරන්න. ඉතින් මම ඉස්සරහට මසල් ගේන් කරන වර්ක්අවුට්ස්, ඒ වෙලාවේදී අපි ගන්න ඕනේ ඩයට්ස් පිළිබඳ වර්ක්අවුට්ස් වීඩියෝස් ගොඩාක් ඉස්සරහට ගේන්න ප්ලෑන් කරන් තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම මාව ෆලෝ කරලා තියාගන්න. ඒ වගේම ෆුල් වීඩියෝ මං අප්ලෝඩ් කරන YouTube එකට මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ලයිව් මාත් එක්ක වර්ක්අවුට් කරනවා වගේම ඔයාලට මගේ වීඩියෝ එක බලාගෙන වර්ක්අවුට් කරන්න පුළුවන්. ඉතින් මාව ෆලෝ කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න මේ තියෙන නම්බර් එකට මට WhatsApp message එකක් දාන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න. එහෙනම් ගිහින් එන්නම්. බයි.